හායි හායි කොල්ලනේ, කොහොමද ඉතින්? මොන්න ඉතින් අදත් කට්ටියට ගෙනාවා සුපිරිම වීඩියෝ එකක්. ඔන්න ඉතින් අද පොඩ්ඩක් බැලුවා අපේ ජපානයේ ඉන්න කොල්ලෝ කෙල්ලන්ට ලෝ බජට් එකට ඇඳුම් ගන්න ඕනේ යන්න ඕනේ සුපිරිම සුපිරි ස්පොට් එකක්. මේක තමයි ෂිමමුරා. ෂිමමුරා කියන ක්ලෝතින් ෂොප් ටික අනිවාර්යයෙන්ම ගිහින් බලන්න. මේක යෙන් 3400 ඉඳන් පොඩි ගණන් වල ඇඳුම් ගන්නවා නම් යන්න ඕනේ සුපිරිම තැනක් තමයි මේක. හැබැයි ඉතින් මේක ගිහින් ලොකු ලොකු බ්‍රෑන්ඩ් ඇඳුම් නම් හොයන්න එපා. මේක තියෙන්නේ අපි වගේ දුප්පත් ජපානයේ ඉන්න කොල්ලෝ කෙල්ලන්ට අඩුවට ලෝ බජට් ඇඳුම් ගන්න තියෙන සුපිරිම ස්පොට් එකක් තමයි මේක. එහෙනම් අනිවාර්යයෙන්ම යන එන ගමන් පොඩි විසිට් එකක් දාලා බලලා අනිවාර්යයෙන්ම අපිට කමෙන්ට් එකක් දාලා කියපල්ලා මොකද වුනේ කියලා. එහෙනම් කොල්ලෝ අපි ගියා, අනිවාර්යයෙන්ම ෆලෝ කරලා දාලා ලයික් එක ෂෙයා කරපල්ලා. එහෙනම් ඊළඟ වීඩියෝ එක හමු, ජය වේවා.